සියලු දෙනාටම සුබ දවසක්. ඉතින් ඔන්න අදත් අපේ YouTube channel එක ඉතින් ගෙන තවත් අලුත්ම කන්ටෙන්ට් එකකට ඔයගොල්ලෝ හැමෝම සුබ දවසක් කියලා පිළිගන්නවා. ඉතින් ඔන්න අද වීඩියෝ එකේදී අපි කතා කරන්න යන්නේ Airtel ලගේ තියෙන අලුත්ම අලුත් පැකේජ් එකක් ගැන. ඉතින් මෙන්න මේ පැකේජ් එක තමා රුපියල් 115කට GB 10ක් ඔයාට අන්ලිමිටඩ් යූස් කරන්න පුළුවන් පැකේජ් එකක් සම්බන්ධව. ඉතින් මං හිතන්නේ සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ ඩේටා වෙනත් සිම් එකකින් ලබා දෙනවා ඇති කියලා. ඉතින් ඔයා සාමාන්‍යයෙන් Google එකේ මොකක් හරි ඩවුන්ලෝඩ් කරන්න යනවා නම්, එහෙම නැත්නම් ටොරන්ට් වල මොකක් හරි ඩවුන්ලෝඩ් කරන්න යනවා නම්, ඔයාට හදිස්සියේ මොකක් හරි අවශ්‍යතාවයකට ඩේටා ප්‍රමාණයක් අවශ්‍ය වෙනවා නම්, ඔයාට මං හිතන්නේ සාමාන්‍යයෙන් රුපියල් වලින් බයි කරන්න ගියොත් එහෙම GB 10ක් බයි කරන්න රුපියල් 1000කටත් වඩා වැඩි ප්‍රමාණයක් යනවා. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේ GB 10ක වගේ මුදල රුපියල් 100 GB 10ක් රුපියල් 115කට ඔයාට ලබා ගන්න. ඉතින් අපි බලමු කොහොමද මේක ලබා ගන්න කියලා. ඉතින් ඔයා ඉස්සරව My Airtel app එක ඩවුන්ලෝඩ් කරගෙන ඒකේ ඔයා account එක ක්‍රියේට් කරගන්න. ඉතින් ඔයා ෆෝන් නම්බර් එක එන්ටර් කරලා account එක ඕපන් කරගන්න තියෙන්නේ. ඊට පස්සේ යන්න ඔයා මෙන්න මේ පැක්ස් කියන ඔප්ෂන් එකට. මේකට ගියාට පස්සේ මෙන්න මෙතන ෆ්ලෑෂ් ඩීල් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් මෙන්න මේකේ ඔයා ටිකක් මේ විදිහට එහාට මෙහාට කරද්දී එක එක පැකේජස් වර්ග දෙනවා. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් GB 7ක වගේ ප්‍රමාණයක් ලබා දෙනවා නයිට් 12කට. ඒ කියන්නේ රෑවල් 12කට රුපියල් 96ක් වගේ වෙන්නේ. ඉතින් ඒ වගේම තමා මෙන්න මේ විදිහට ටිකක් එහාට යවන්න. එතකොට ඔයාලට මෙන්න මේ වගේ ඔප්ෂන් එකක් බලා ගන්න පුළුවන් රුපියල් 115කට GB 10ක් anytime data ඔයාලට යූස් කරන්න පුළුවන්. ඉතින් මේක ඔයාලට දවසයි වැලිඩ් වෙන්නේ. ඒ කියන්නේ ඒ දවස ඇතුළත ඔයාලට මේ GB 10 use කරන්න පුළුවන්. ඉතින් මේක ඔයාලට ඇක්ටිව් කරගන්න ලොකු දෙයක් කරන්න නෑ. ඔයාලට මෙන්න මෙතන ක්ලේම් කියන ඔප්ෂන් එකට යන්න පුළුවන්. ක්ලේම් කියන ඔප්ෂන් එකට ගිහලා යස් කරන්න විතරයි තියෙන්නේ. ඉතින් මේක ඇක්ටිව් වෙන්න නම් ඔයාගේ ඇකවුන්ට් එකේ තියෙන්න ඕනේ සල්ලි තියෙන්න ඕනේ 115ක් වගේ මුදලක්. ඔයා රීලෝඩ් එකක් දාගන්න 115ක් දාගෙන අර ක්ලේම් කියන ඔප්ෂන් එක දුන්නාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට අර පැකේජ් එක ඇක්ටිව් කරගන්න පුළුවන්. ක්ලේම් කියන ඔප්ෂන් එක දීලා යස් දෙන්න විතරයි තියෙන්නේ. පැකේජ් එක ඇක්ටිව් වෙනවා. ඉතින් රුපියල් 115කට GB 10ක් ඔයාට ඇනි ටයිම් ඩේටා විදිහට යූස් කරන්න පුළුවන්. ඊට අමතර පැකේජස් වර්ග ගණනාවක් තියෙනවා. ඉතින් ඔයාට සාමාන්‍යයෙන් මෙතන දැන් අපි ගත්තොත් එහෙම GB 10ක 4G top up data ගන්න ගියොත් එහෙම GB 5ක් ගන්නත් රුපියල් 405ක් යනවා. GB 15ක් ගන්න 1020ක් යනවා. මේ GB 10ක් ගන්න රුපියල් 715ක් යනවා. හැබැයි ඔයාට ඒක දවස් 30ක් වැලිඩ් වෙනවා. නමුත් එක දවසේ මොකක් හරි වැඩක් කරගන්න තියෙනවා නම් ඔයාට මෙන්න මේ පැකේජ් එක තමයි මං හිතන්නේ වාසිදායකම පැකේජ් එක කියලා. ඉතින් ගොඩක් පැකේජස් තියෙනවා මේ GB 22ක් ගන්න පුළුවන් 1225කට. ඊට අමතරව එක්ස්ට්‍රා 2 GB ආයෙ තවත් හම්බ වෙනවා ඔයාට. එතකොට GB 22.5 කියන්නේ 25ක වගේ ප්‍රමාණයක් ඔයාට ගන්න පුළුවන්. තවත් 2.5ක් හම්බ වෙනවා 1250 25කට. ඉතින් 1020කට GB 17ක් ගන්න තියෙනවා. ඉතින් මේ වගේ ලොකු ඩේටා ප්‍රමාණයක් ඔයාට ලබා ගන්න පුළුවන් මෙන්න මේ ෆ්ලෑෂ් ඩීල් ඔප්ෂන් එක හරහා. ඉතින් ඔයාලා try කරලා බලන්න ඔයාලගේ හදිස්සි වුවමනාවකට ගන්න පුළුවන් මේ Airtel packages හරහා ඔයාට මෙන්න මේ GB ප්‍රමාණයන් බයි කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය ගැන තමයි අද වීඩියෝ එකේ කතා කරේ. මේ වගේ අලුත් අප්ඩේට් අලුත් පැකේජස් වර්ග ගැන ඉදිරියට අප්ඩේට් කරනවා. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් හැමෝටම සුබ දවසක්.